අද දින රාත්‍රී 12න් පසුව මේ මැතිවරණයට අදාළ ප්‍රචාරක කටයුතු සියල්ල අවසන් වෙනවා. දහනම් වන දිනත් ඒ වගේම මැතිවරණයට පෙර දිනවන 20 වන දින, මැතිවරණ දිනය වන 21 වන දින සහ 21 වන දිනෙන් පසුව එළඹෙන පශ්චාත් මැතිවරණ කාලය ශ්‍රී ලංකා පොලිසිය විදිහට විශේෂ අවධානය යොමු කළා කටයුතු කරන කාල සීමාව. මැතිවරණ නීති උල්ලංඝනය කර සෑම පුද්ගලයෙකුට එරෙහිවම නීතිය ක්‍රියාත්මක කිරීමට ක්‍රියා කරනු ලබනවා. මැතිවරණ රාජකාරී සඳහා පොලිස් නිලධාරීන් 63,000කට වැඩි ප්‍රමාණයක් යෙදීමට මේ වන විට සැලසුම් කළා තියෙනවා. දිවයින පුරාම තිබෙන ඡන්ද මධ්‍යස්ථාන ආවරණය වන පරිදි මැතිවරණයේ ආරක්ෂාව සඳහා අපි ඍජුවම 63,000කට ආසන්න පොලිස් නිලධාරීන් සංඛ්‍යාවක් ක්‍රියාත්මක කරනවා. දිවයින පුරාම ජංගම සංචාර සඳහා නිලධාරීන් 12,400කට ආසන්න සංඛ්‍යාවක් යෙදවීමට සැලසුම් කළා තියෙනවා. මාර්ග බාධක ක්‍රියාත්මක වෙනවා 269කට ආසන්න සංඛ්‍යාවක්. ඒ වගේම සිවිල් ආරක්ෂක බටයන් 12,000කට ආසන්න සංඛ්‍යාවක්. පොලිස් විශේෂ කාර්ය බලකා නිලධාරිනුත් 22,500කට ආසන්න සංඛ්‍යාවක් මැතිවරණ කටයුතු සඳහා අවශ්‍ය සහාය ලබා දෙනවා. ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන වශයෙන් 51ක් අපි හඳුනා ගන්නවා. ඒ සඳහා අවශ්‍ය කරන ආරක්ෂාව සම්පූර්ණ ශ්‍රී ලංකා පොලිසියෙන් ලබා දීමට කටයුතු කරනු ලබනවා. මැතිවරණ දිනේ සහ මැතිවරණයට පසු කාල සීමාවේදී යම් කිසි ආකාරයකට ජාතික ආරක්ෂාවට තර්ජනයක් වන ආකාරයට ක්‍රියා කරනු ලැබුවොත් යම් කිසි පුද්ගලයෙකු විසින් සමාජ මාධ්‍ය ජාලා භාවිතා කරමින් පොලිසිය වහමේ සඳහා ක්‍රියාත්මක වෙනවා. කණ්ඩායම් වශයෙන් රැස් වෙන්න කිසිම කෙනෙකුට අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ.